කොපිරයිට්. මොකද්ද මේ කොපිරයිට් කියලා කියන්නේ? ඉතින් අපි කොපිරයිට් කියලා අදහස් කරන්නේ හිමිකම් ප්‍රකාශනයක්. එහෙම නැත්නම් අපි YouTube එකේදී කොපිරයිට් කියලා අදහස් කරන්නේ තවත් කෙනෙක්ට අයිති content එකක් අපේ channel එකට අපි upload කරොත් එහෙම අපිට එන්න පුළුවන් කොපිරයිට් claim එකක්. ඉතින් මේ විදිහට කොපිරයිට් claim එකක් ආවොත් එහෙම අපේ channel එකේ video එකකට ඒ video එකේ හම්බුන සම්පූර්ණ revenue එක යන්නේ ඒ video එකට add කරපු background music එකේ අයිතිකාරයාට. ඉතින් කවුරුත් කැමති වෙන්නේ නැහැ තමන්ගේ දෙයකින් හම්බුන revenue එක තවත් කෙනෙක්ට යනවට. ඉතින් මේ විදිහේ පොඩි වැරද්දක් නිසා වීඩියෝ එකේ content එක තමන්ගේ වෙන්න පුළුවන්. ඒ වුණත් මේකේ background music එක වෙන කෙනෙක් නිසා මේකෙන් හම්බුන සම්පූර්ණ ගානම යන්න පුළුවන් ඒ background music එකේ අයිතිකාරයාට. ඉතින් ඔයාගේ channel එක monetize කරපු නැති channel එකක් නම් මේ වගේ copyright claim තියෙන videos තිබොත් එම මේ videos වලට ඔයාලට monetization apply කරන්න බැරි වෙනවා. මම අද වීඩියෝ එකේදී කියලා දෙන්නේ ඔයාලට music track copyright නැතිව download කරන්න පුළුවන් ක්‍රමයක් පිළිබඳව. ඉතින් එහෙමනම් අපි වීඩියෝ එකට යමු. වීඩියෝ skip නොකර බලන්න. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම පහළ තියෙන subscribe button එක press කරලා මගේ channel එකට එකතු වෙන්න කියලාත් මම ආරාධනා කරනවා. හරි මම දැන් ඇවිල්ලා ඉන්නවා මගේ web browser එකට. මම දැන් මේ විදිහට මගේ YouTube එකේ website එකට යන්නම්. ඔය phone එකෙන් නම් මේ දේ කරන්නේ ඔයාලට පුළුවන් ඔයාගේ phone එකේ නුත් web browser එකෙන් ඔයාගේ YouTube එකට ගිහිල්ලා ඉතින් එතනින් desktop side එක on කරගන්න. ඉතින් එතනින් එහාට මම කරන විදිහටම කරන්න. මේ විදිහට ඔයාගේ profile picture එක උඩ click කරගෙන යන්න YouTube studio එකට. ඉතින් අපි දැන් open වෙන්නේ මෙතෙන් අපේ channel එකේ dashboard එකෙන්. අපි මේ විදිහට ටිකක් පහළට scroll කරනකොට බලා ගන්න පුළුවන් ඔයාලට මෙතන තියෙනවා audio library කියලා. ඉතින් ඔය audio library එකට යන්න. audio library ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා background music ගොඩක් දීලා තියෙනවා මේ YouTube එකෙන් අපිට. ඉතින් මේවා සම්පූර්ණයෙන්ම free තමයි දෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට පහළට scroll කරලා ගිහලා බලන්න පුළුවන්. මෙතන බලන්න පුළුවන් roast per page කියලා. එතන තියෙන්නේ 30 කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන 100 කියන එකට දාලා තවත් music ගොඩක් ගන්න. මේ විදිහට තවත් music ගොඩක් දීලා තියෙනවා මේ YouTube එකෙන් අපිට free දීලා තියෙන මේ සම්පූර්ණයෙන්ම. ඉතින් අපිට ඕන නම් පුළුවන් මේ play button එක click කරලා මේවා play කරලා බලන්න. ඊට වඩා මේකේ sound එක ඇහෙන්නේ නැත්තේ මම මේකේ mic එක setup කරලා තියෙන නිසා මේකේ sound එක output එන්නේ නැහැ. ඒ නිසා තමයි sound එක ඇහෙන්නේ නැත්තේ. ඊට වඩා පුළුවන් මේකේ ඔයාලට ඕනේ music එක play කරලා බලලා මෙන්න මේ විදිහට ඉස්සරහට ගියාට පස්සේ මෙතන තියෙනවා download button එක. ඉතින් ඔයා මෙන්න මේ විදිහට download button එක උඩ click කරගන්න. ඒ click කරාම ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ music එක download වෙනවා. හරි මම දැන් downloads වලට එන්නම්. ඉතින් downloads වලට ආවට පස්සේ මට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මම දැන් download කරගත්ත music එක. මේක සම්පූර්ණයෙන්ම copyright free කියලා පෙන්වන්න ඕන නිසා මම මේක upload කරගෙන පෙන්නන්නම්. මේ music එක add කරලා හදාගත්ත වීඩියෝ මම දැන් YouTube එකට upload කරලා පෙන්නන්නම්. මම දැන් මේ විදිහට මගේ YouTube studio එකට යන්නම්. හරි දැන් මම මේ විදිහට මේක upload කරගන්නම්. ඉතින් මේ තියෙන මම දැන් background music එක add කරලා හදාගත්ත වීඩියෝ එක. මේක සම්පූර්ණයෙන්ම background එක කළු පාට තියෙන music එක විතරයි add කරලා තියෙන්නේ. මම දැන් මේක upload කරගෙන පෙන්නන්නම්. ඉතින් පොඩි වීඩියෝ එකක් නිසා මේ විදිහට ඉක්මනටම අප්ලෝඩ් වෙනවා. ඉතින් මේක අප්ලෝඩ් වෙලා ඉවර වෙනකන් ඔයා මෙතන ඉන්න ඕනේ. අප්ලෝඩ් වෙලා ඉවරලා මේක process වෙනවා 100%ක් process වෙනකන් ඉන්න ඕනේ. ඔයා දැන් මෙහෙම next කරගන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන කොළ පාටින් හරියක් වැටලා තියෙනවා. ප්‍රකාශන හිමිකම් කියලා අපි සිංහලෙන් කියන්නේ copyright claim කියන එකට. මේ copyright claim නැහැ කියන එක තමයි මේ කොළ පාට හරියෙන් පෙන්නන්නේ. ඉතින් ඔයාලට වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කලින්ම මෙතෙන් බලන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එක copyright ද නැද්ද කියලා. ඉතින් ටික දවසක් ගියාට පස්සේ ඔයා මේ music එකක් add කරලා අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ description එකේ යටටම ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එකට ඔටෝම credits add වෙලා තියෙනවා. ඉතින් මේ credits add වෙන නිසා තමයි මේක copyright වෙන්නේ නැත්තේ අපේ වීඩියෝ එකට. මම මේ වීඩියෝ එකේදී කතා කරේ copyright නැති music download කරගන්න පුළුවන් ක්‍රමයක් පිළිබඳව. ඉතින් මම තවත් වීඩියෝ එකකින් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඔයා වෙනම music track download කරගෙන ඒක YouTube එකට upload කරන කෙනෙක් නම් copyright නැති වෙන්න මේකට credits add කරන්න කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට බලන්න පුළුවන් මගේ channel එකට subscribe වෙලා ඉන්නවා නම්. ඉතින් මේ වීඩියෝ එකේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. තාම subscribe කරලා නැති කෙනෙක් නම් channel එක subscribe කරලා ඉන්න.